ආයුබෝවන් කියලා පිළිගන්නවා TWSL YouTube channel එකේ තවත් වීඩියෝ එකකට. ඉතින් ඔයාලා දන්නවා ඇති මේ වෙනකොටත් මේ කොරෝනා තත්ත්වයේ හේතුවෙන් ගුරුවරු ළමයි ඒ වගේම විවිධ ආයතන වල වැඩ කරන අය හැමෝම ඔන්ලයින් ක්‍රමයට උගන්වන්න ඉගෙන ගන්න වැඩ කරන්න පටන්ගෙන තියෙනවා. ඉතින් ඔන්ලයින් ලර්නින් වලදී එහෙම නැත්නම් මේ ඔන්ලයින් ටීචින් වලදී ගොඩක්ම වැදගත් වෙන දෙයක් තමයි මේ Zoom කියන ඇප් එක. ඉතින් ගොඩක් අය ටියුෂන් ඒ වගේම ඉස්කෝලවල ක්ලාසස් පවත්වන්නේ මෙන්න මේ Zoom ඇප් එක හරහා. ඉතින් ගොඩක් අයට තියෙන ගැටලුවක් තමයි මේ ඇප් එක යූස් කරද්දී පේමන්ට් එකක් නොකරොත් පළවෙනි මීටින් එක හා දෙවෙනි මීටින් එක ඇරෙන්න ඉතුරු මීටින්ස් ටික යාලට උපරිම මිනිත්තු 40ක ටයිම් ලිමිට් එකකට සීමා කරනවා. ඉතින් ඊට වඩා ටයිම් ලිමිට් එකක් ගන්න නම් එයාලා අනිවාර්යෙන් යම් කිසි මුදලක් පේ කරන්න වෙනවා. ඉතින් මම අද මේ වීඩියෝ එකේදී කියලා දෙන්න හදන්නේ කොහොමද කිසිදු පේමන්ට් එකක් කරන්නේ නැතුව ඔයාලගේ Zoom meeting එක ඔයාලට අවශ්‍ය ටයිම් ලිමිට් එකකට හදාගෙන ඔයාලට කැමති වෙලාවක් මීටින් එක පවත්වාගෙන යන්න කියලා. ඉතින් එහෙමනම් අපි වැඩි කතා බහක් නොකර අපි යමු වීඩියෝ එකට. එහෙමනම් දැන් අපි මුලින්ම කරන්න ඕන මෙන්න මේ විදිහට බ්‍රවුසර් එකට ගිහිල්ලා අපි මෙතන සර්ච් කරගන්න ඕන 10 minute mail කියලා. ඉතින් ඔයාලට මෙතන දෙවනියට බලා ගන්න පුළුවන් 10 minute mail කියලා වෙබ්සයිට් එකක් තියෙනවා. අපි ඒක උඩ ක්ලික් කරගෙන ඒ වෙබ්සයිට් එකට ඇතුල් වෙමු. ඉතින් ඒ වෙබ්සයිට් එකේ මුලින්ම වෙන දේ මම කියන්නම්. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් අපිට කරලා දෙන්නේ මිනිත්තු 10කට ටෙම්පර් ඊමේල් එකක් ප්‍රොඩියුස් කරලා දෙන එක. ඉතින් මේ ඊමේල් එක භාවිතයෙන් තමයි අපි ඉදිරියේදී අපේ ඔය Zoom වෙබ්සයිට් එකේ account එකක් හදාගන්න ලෑස්ති වෙන්නේ. ඉතින් අපි මුලින්ම කරන්න ඕන මෙන්න මේ තියෙන ඊමේල් එක copy කරගන්න ඕන. ඉතින් ඒක පහළ තියෙනවා copy to clipboard කියලා. අපි ඒක උඩ click කරගෙන ඒ tab එක, ඒ කියන්නේ මේ වෙබ්සයිට් tab එක close නොකර අපි මෙතනින් tab එකක් add කරලා වෙනම අපි Zoom වෙබ්සයිට් එකට යන්න ඕන. ඉතින් ඔයාලට තේරෙයි මම මේ tab එක close කරන්න එපා කිව්වේ මොකද කියලා ඉදිරියේදී. ඉතින් ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් sign up it's free කියලා option එකක් තියෙනවා. අපි ඒක උඩ click කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට මෙතන ඔයාලගේ birthday එක enter කරන්න පුළුවන්. ඉතින් මේක ඔයාලා ඇත්ත birthday එක enter කරත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මම මෙන්න මේ විදිහට birthday එකක් enter කළා. මම continue දෙනවා. ඉතින් continue දුන්නම ඔයාලට එනවා මෙන්න මෙතන email address එක enter කරන්න කියලා. ඉතින් අපි දැන් මෙන්න මෙතෙන්ට අපි අර කලින් copy කරගත්තු email address එක paste කරන්න ඕන. ඉතින් ඊට පස්සේ ඔයාලට පේනවා sign up කියලා button එකක්. ඉතින් මම sign up කියන button එක උඩ click කරාම මෙන්න මේ විදිහට view sent an email to email එක දාලා click the confirmation link කියලා එනවා. ඉතින් දැන් ඇති වෙන ගැටලුව තමයි කොහාටද මේ email එක අපිට send කරලා තියෙන්නේ. ඉතින් මම ඔයාලට කලින් කිව්වනේ අර 10 minute mail website එකේ tab එක close කරන්න එපා කියලා. ඉතින් අන්න ඒ ප්‍රයෝජනේ තමයි දැන් ගන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ මෙයාලා email එක send කරපු එක අපිට බලන්න පුළුවන් මෙන්න මේ 10 minute mail කියන එක යටට ගියාම ඔයාලට පේනවා ඇති Zoom එකෙන් අපිට just now message එකක් එවලා තියෙනවා. ඉතින් ඊට යටින් අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට තා messages දෙකක්. ඒ මම කලින් කරපු meetings වල messages. ඉතින් මේ just now කියලා අපේක තමයි අපිට දැන් ආපු message එක. ඉතින් අපි ඒක උඩ click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට Zoom එකෙන් message එකක් එවලා තියෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා මෙහාට scroll කරමු. මෙන්න මේ විදිහට email එක ඇවිල්ලා තියෙනවා activate account කියලා. ඉතින් මම මෙන්න මේ විදිහට activate account button එක උඩ click කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා first name last name password enter කරලා අපිට මෙතන continue දෙන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ first name එක last name එක password එක දීලා මම මෙතන continue දෙනවා. ඉතින් මම දැන් මෙන්න මේ විදිහට first name එක last name එක password එක දීලා මෙතන I am not a robot කියන එක ටික් එකක් දාගන්නවා. ඊට පස්සේ ඔයාලට අහනවා are you sign up on behalf of primary or secondary institution කියලා. ඉතින් අපි ඒකට no කියන option එක යොදලා මෙතන continue දෙනවා. ඉතින් continue දුන්නම ඔයාලට මෙන්න මේ විදිහට ආයෙත් email address එක domain වගේ දේවල් සම්පූර්ණ කරන්න වෙනවා. ඉතින් ඔයාලා මේක මෙතන ඔයාලට පේනවා skip this step කියලා. ඉතින් ඔයාලා මේ step එක skip කරන්න. ඊට පස්සේ ඔයාලට
මෙන්න මේ විදිහට your personal meeting URL කියලා ඔයාලයි meeting එකේ URL එක produce වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට start meeting now කියලා ඔයාලගේ meeting එක ආරම්භ කරන්න පුළුවන්. ඉතින් මේ meeting එක යන අතරතුර කිසිම වෙලාවක අපිට මිනිත්තු 40න් මේ meeting එක stop වෙන්නේ නැහැ. මොකද ඔයාලා දන්නවා ඇති Zoom එකේ පළවෙනි meetings දෙක හෝ පළවෙනි meeting එක එයාලා free ලබා දෙනවා time limit එකක් නැතුව. ඉතින් අපි මේකෙදි කියලා දුන්නෙත් අන්න ඒ වගේ ක්‍රමයක්. ඔයාලා temporary email එකක් භාවිතා කරලා මේකේ account එකක් හදාගෙන ඔයාලා හැම වෙලේම first meeting එක විදිහට ඒක join වෙනවා. ඉතින් ඒ විදිහට ඔයාලට තව meeting එකක් පවත්වනවා නම් ඔයාලට මේ ආකාරයෙන් මේ steps භාවිතා කරලා ඔයාලට පුළුවන් meetings arrange කරන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපි meeting එකක් time limit එකක් නැතුව පවත්වාගෙන යන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක්ම වැදගත් වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලට වීඩියෝ එක වැදගත් වුණා නම් ඔයාලා වීඩියෝ එකට කැමති නම් අනිවාර්යෙන් පහළ තියෙන like button එක ගන්න. ඒ වගේම අපේ channel එක තමයි subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පහළ තියෙන රතු පාට subscribe button එක විදිහට අපේ තියෙන bell icon එක ගන්න. එතකොට ඔයාලට මේ වගේ වටිනා වීඩියෝස් ඔයාලා ගාවටම notification ඔස්සේ ගන්න පුළුවන් හැකියාව ලැබෙනවා. ඒ වගේම ඔයාලා යාළුවන්ටත් මේ වීඩියෝ එක වටිනවා කියන අනිවාර්යෙන් share කරන්න. ඒ වගේම ඔයාලා අදහස් පහළ comment කරන්න අමතක කරන්න එපා. එහෙමනම් අපි තවත් මේ වගේ වටිනා වීඩියෝ ඉදිරියේදී හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.